මට සමහර ළමයි ගැන හිතා ගන්න බෑ ඇයි නිකන් ඒ කියන්නේ නිකන් අර විභාගයක් නෑ වගේ හැසිරෙන්නේ කියලා. ඒ කියන්නේ පව් ඉතින්. සිරාවටම. ඒකෙන් කොච්චර ජීවිතේ වෙනස් වුණාද කියලා දන්නේ ඒකෙන් මිනිස්සු ජීවිතේ වෙනස් කරගත්තට පස්සේ. මොකක් හරි කැම්පස් එකට ගිහිල්ලා ඩිග්‍රියක් කරන එකයි මේ චාන්ස් එක අරන් තමන්ගේ ගැම්මෙන් අර අම්මලා තාත්තලාගේ ණය ගෙවලා කැම්පස් යන එකයි පට්ට වෙනස්. හරිද? ඒ හැඟීම පට්ට වෙනස්. මට තාම තේරෙන්නේ නෑ ඒ සමහරුන්ට ඒක තේරෙන්නේ නැත්තේ කියලා. කියන්නේ අපි අර අවෝඩින් සෙරමනි එකේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසන් සභාවේ චෙයාමන් 2024 දක්වා හිටපු චෙයාමන් ඇවිල්ලා කියනවා මේ විභාගේ පාස් වුණාම අම්මලා තාත්තලා ඔයාට ණයයි කියලා. අම්මලා තාත්තලා ඔයාට ණයයි කියලා. ඒක අතකට ඒක ඇත්ත. කියන්නේ ඒ මිනිසුන්ට මාර ගෞරවයක් නේ දෙන්නේ. ඒ කතන්දරේ අහන්න ඕන නම් ඒක මාර ලස්සන කතාවක් හරිද? ඒකේ කියනවා ඒ චෙයාමන් කියනවා එයා යනකොට එයාගේ තාත්තා නැගිටිනවලු. දැන් එයා ඉස්සර පොඩි කාලේ තාත්තා එනකොට එයා නැගිටිනවලු. දැන් එයා යනකොට එයාගේ තාත්තා නැගිටිනවලු. ඒ කතන්දරේ අහන්න. ඒක නිකන් වෙන්න ඕන දෙයක් නෙමෙයිනේ. අපි මොකටද යනකොට අපි යනකොට තාත්තා නැගිටින්නේ. කියලා එයා තාත්තෙන් අහන්න ගියෙත් නැල්ලු. දවසක එයාගේ අම්මා කියන දේ අවුරුදු 50 ගානක විතර එක්කෙනෙක්. UGC එකේ චෙයාමන් කියන්නේ මිනිස්සෙක් ලංකාවේ ගන්න පුළුවන් ලොකුම තනතුරක්. හරි? කියන්නේ එයා කියනවා ඒ තාත්තා නැගිටින්නේ දැන් ඒගොල්ලෝ පොඩි පවුල් වලින් ආපු කට්ටියලු. අර එයාගේ අම්මා එහෙම පන්සලට ගිහාම අම්මාව අඳුන්වන්නේ එයා කලින් ජපුරේ උපකුලපතිතුමා උපකුලපතිතුමාගේ අම්මා කියලාලු තමයි හඳුන්වන්නේ. අර ඒ අම්මට පවා ගෞරවයක් ඇවිල්ලා තියෙන්නේ. කියන්නේ පන්සලේ හෝ හම්බෙන මිනිස්සු ඒ අම්මට ගරු කරනවා මේ උපකුලපතිතුමාගේ අම්මා කියලා. ඒ තාත්තට ගරු කරනවලු මිනිස්සු උපකුලපතිතුමාගේ තාත්තා කියලා. මම එහෙම තැනකට ගිහින් නැතත් මටත් ඒ වගේ අත්දැකීම් තියෙනවා. ඒ කියන්නේ සමහර වෙලාවට අපේ අම්මට තාත්තට සාමාන්‍ය වරප්‍රසාද වලට වඩා වැඩි වරප්‍රසාද සමහර තැන්වල හම්බෙලා තියෙනවා අනුරාධ සර්ගේ අම්මා හින්දා. මං එච්චර පොරක් නෙමෙයි. නමුත් අනුරාධ සර්ගේ තාත්තා හින්දා තාත්තට එහෙම වරප්‍රසාද හම්බෙලා තියෙනවා. ඔයාව හඳුන්වන්නේ ඔයාගේ තාත්තගේ නම කියලා එයාගේ පුතා කියලා නම් ඔයා ජීවිතේ ගත්ත එච්චර ඇචීව්මන්ට් එකක් නෑ. ඔයාගේ අම්මගේ නම කියලා එයාගේ පුතා කියලා නම් ඔයා ගත්ත එච්චර දෙයක් නෑ. දැන් එහෙම මිනිස්සුත් ඉන්නවා අවුරුදු 40ක් 50ක් ගියාට පස්සේ හඳුන්වන්නේ මෙන්න මෙයාගේ පුතානේ කියලා. හැබැයි ඔයාගේ අම්මව තාත්තව අඳුරන්නේ ඔයාගේ නම කියලා. ඔයාගේ අම්මා, ඔයාගේ තාත්තා කියලා නම් ඔයා මේ මිනිස්සුන්ට ලොකු දෙයක් අරන් දීලා තියෙනවා. හරි? මේක කොච්චර වැදගත්ද කියලා ඉතින් කියන්න වචන නෑ. ඒ නිසා බබාලා වගේ හැසිරෙන්න එපා. කියන්නේ මේ කාලේ මේ ශිෂ්‍යත්වේ නෙමෙයි, O level නෙමෙයි. ෆස්ට් ෂයි ළමයින්ට එච්චරම සංවේදී නැතුව ඇති. මම මොකක් හරි කරපු පිනකට මට ෆස්ට් ෂයි වලදී එහෙම හිතුණා. මට හිතුණා අම්මගේ තාත්තගේ සල්ලි නාස්ති කරන්න බෑ මට කැම්පස් එකේ කෝස් එකක් කරන්න, මට ප්‍රයිවට් එකට යන්න පයිලටින් කෝස් එකක් කරන්න, මට අම්මගේ තාත්තගේ සල්ලි නාස්ති කරොත් මං ජීවිතේ ලබාගත්ත දෙයක් නැති වෙනවා කියලා මට හිතුණා. ඒ නිසා මං ඒගොල්ලන්ගේ සල්ලි නාස්ති කරන්න නැතුව මං මහන්සි වෙලා උපයා ගත්තා. ඊට පස්සේ මට පයිලටින් කරන්න ඕන වෙච්ච හින්දා මං ඊට පස්සේ මගේ සල්ලි වලින් ඒ කෝස් එකත් කරා. දැන් ඊළඟ අවුරුද්ද ඉවර වෙන්නත් තියෙනවා. ඒක සෑහෙන අමාරුවෙන් ඉතින් ඇදගෙන ගියේ. දැන් තව තියෙනවා ඉතින් තව මාස 8ක 9ක කාලයක් තියෙනවා. එතකොට අර ඒ හැඟීම තිබ්බොත් විතරයි තැනකට යන්න පුළුවන් වෙන්නේ. හරිද? ඒ කියන්නේ අර තමන්ට දෙයක් කරන්න ඕනේ, තමන්ගේ වටිනාකම තමන් උපයා ගන්න ඕනේ කියන එකට හැඟීම තිබ්බොත් ඔයාට දෙයක් කරන්න පුළුවන්. හැබැයි ඒ හැඟීම නොදැනෙනකන් දෙයක් කරන්න හරි අමාරුයි. කමක් නෑ ඔන්න ඔය එහෙම මිනිස්සුත් ඉන්නවා. කමක් නෑ ඔන්න ඔය අම්මලා වියදම් කරයි. ඔය මොකක් හරි කරලා දෙයි, වාහනයක් අරන් දෙයි මට. එහෙම වුණොත් ඉන්නවා. හරිද? එහෙම වුණොත් මං දැකලා තියෙනවා ඕන තරම්. නමුත් අර ඒක අර අම්මලා තාත්තලාට ගෙනියන්න පුළුවන් තැනට ඔයාව ගෙනිහිල්ලා ප්ලේස් කරාට පස්සේ එච්චරම තමා. එතනින් එහාට වගේ ජීවිතේ ලොකු ජයග්‍රහණයක් ගන්න බෑ. ඒ කියන්නේ දැන් ඔය සමහර ළමයි මේ දවස්වල මට මැසේජස් දාලා මට කතා කරලා හම්බෙලා අහනවා සර් මට මේ දැන් තත්ත්වෙ මෙන්න මෙච්චරයි S3යි තියෙන්නේ. C3ක් විතර තියෙන්නේ. මට ඒ තුනක් ගන්න පුළුවන් වෙයිද කියලා අහනවා. තමන් ගැන ප්‍රශ්න කරන්න එපා. තමන් ගැන විශ්වාසයෙන් තමන්ගේ උපරිමය කරලා තමන් කවුද කියලා එක සැරයක් බලන්න. නැත්තම් ඔයාලත් ඔයාලා ගැන හිතාගෙන ඉන්න හැමදාම නිකන් ඔහේ පාවෙන හිස් ජීවිතයක් කියලා තමයි ඔයාලත් ඔයා ගැන හිතාගෙන ඉන්නේ. ඔයාවත් ඔයාව විශ්වාස කරන්නේ නැහැ කවදාවත් ලොකු වැඩකදී. කලින්ම. එක එක මිනිස්සුන්ගෙන් අහා ඉන්න එපා මට S3යි මට C3යි මට B3යි මට A3ක් ගන්න පුළුවන් වෙයිද පුළුවන් වෙයිද පුළුවන් වෙයිද කියලා අහගෙන ඉන්න එපා. කරලා බලන්න. පොඩ්ඩක් විනයක් ඇතුව වැඩ කරලා බලන්න. ටිකක් අර යකෙක් වගේ ඩෙඩ් ෆෝකස් එකට එන්න. ඔය මං දැකලා තියෙනවා තර්ඩ් ෂයි එවුන්, මං පන්ති වල කියනවා තර්ඩ් ෂයි එවුන් ඇවිල්ලා මේ ඉස්සරහා පෝලිං වල ඉන්නවා අර රොටරි ඔය පළ ටොප් ලිස්ට් එකේ ඉන්න කොල්ලෙක් එහෙම ඉන්නවා. මේ ඌ තර්ඩ් ෂයි උට කලින් ෂයි එකේ S එකක් තියෙන. මේ මෙතන මේ කලින් පිස්සු ගැල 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 ඉඳලා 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 යාළුවොත් එක්ක ඉඳලා ඊට ටික කාලයක් යනවා ඒවා තේරෙන්න. දැන් ඔය හිටපු යාළුවෝ නෑ, මේ ප්‍රශ්නයක් ආපුවම කවුරුවත් නෑ, අනිත් එවුන් එක එක දේවල් වලට යනවා, අපිට ඉන්නේ අපි විතරයි කියලා තේරෙන්න යම් කාලයක් ගත වෙනවා. ඊට පස්සේ උන් ඇවිල්ලා ඉස්සරහා පෝලිං වල එහා පැත්තේ මෙහා පැත්තේ එක කවුද කියලා උට වැඩක් නෑ. උදේ එනවා. එහා පැත්තේ ඉන්න යාළුවෙක් නොවෙන්න පුළුවන්, එදාට ඉන්න එකෙක් ඉන්නේ. එහා පැත්තේ ඉන්න තව එකෙක් ඉන්න පුළුවන්, එදාට ඉන්න එකෙක් ඉන්නේ. මූ ඉන්නේ වැඩේ. මූ ෆෝකස් කරගෙන ඉන්නේ. මූ පට්ටම අවධානයෙන් ඉන්නේ මේ පන්තියේ. මොකද්ද වෙන්නේ කියන එක ගැන ඌ අවධානයෙන් ඉන්නේ. ඒ එහෙම අවබෝධයකට, එහෙම අර ඩීප් අවබෝධයකට ජීවිතේ එන්න මොකක් හරි කෙලවීමක් වෙන්න ඕනේ මනුස්සයෙක්ට. එක්කෝ ෂයි එකක් ෆේල් වෙන්න ඕනේ. එහෙම නැත්තම් සමහර වෙලාවට තමන් අර තමන් හින ලොකු කරගෙන හිටපු දෙයක් නැති වෙන්න ඕනේ. දැන් මේ දවස්වල ඕන තරම් ඇෆෙයාර්ස් එහෙම නැති වෙනවා තියෙන උන්ට. ලොකු කරගෙන තිබිච්ච දෙයක් නැති වෙන්න ඕනේ. ඒතර තේරෙනවා තමන්ව නිකන් අවලංගු කාසියක් වගේ විසික් වෙලා ගියා. අර ගොඩක් දෙයක් අවබෝධ වෙලා යනවා ටක් ගාලා. ඊට පස්සේ තේරෙනවා තමන්ගේ ජීවිතේ තමන්ට දෙයක් තියෙන්නේ තමන් දෙයක් ගොඩනැංගුවොත් පමණයි කියලා. තමන් දෙයක් හැදුවොත් විතරයි තමන්ට වටිනාකමක් තියෙන්නේ. කොල්ලෙක්ටද කෙල්ලෙක්ටද තමන්ට වැලියු එකක් තියෙන්නේ තමන් දෙයක් හැදුවොත් විතරයි. ඒ වැලියු එක තමන් උපයාගත්තොත් විතරයි එන්නේ. හරි. ඒ හින්දා හිතලා වැඩ කරන්න. දවස් 29ක් කියන්නේ කොච්චර ලොකු වෙලාවක්ද? කොච්චර දෙයක් කර හැකිද? හැබැයි ඉතින් පට්ට විනයක් තියෙන්න ඕනේ. අනිවාර්යෙන් මම මේකේ ගේම ගහනවා කියලා විනයක් තියෙන්න ඕනේ. එහෙම විනයක් තිබ්බට බෑ. ඊට පස්සේ තමන් ඒකට අදාළ දැන් ගොඩක් උන්ට ගෝල් එකක් තියෙනවා. මං කරන්න ඕනේ කියලා හිතෙනවා. ඊළඟ මොහොතේ ආයිත් වෙන පිස්සුවක් කෙරෙනවා. ආයිත් කම්මැලි. ආයිත් එහා පැත්ත එකත් එක්ක කතාවක් දානවා. ආයිත් නිදිමතයි. පට්ට අපරාධ මේක මිස් වුණොත් ආ. පට්ටම අපරාධ. මේ චාන්ස් එක කියන්න තේරෙන්නේ නෑ මේකේ වටිනාකම. ඒක කරගත්ත මනුස්සයෙක් තමයි ඒකේ වටිනාකම දන්නේ. මං කියන්නේ මේ මෙහෙමයි. ඔයා ගිහිල්ලා මේකේ කෝස් එකක් කරලා රස්සාවක් කරනවා කියන එක එකක්. සමහරට ඒ රස්සාවේ පඩිය පොඩි ගාණක් වෙන්නත් පුළුවන්. ඊට වඩා මේකෙන් ඔයා ගැන හදාගන්න විශ්වාසය වෙන කිසි දෙයකින් හදන්න බෑ. හරි. ඔයා මාර විශ්වාසයක් ඔයා ගැන හදන්නේ මේක කරගත්තොත් එහෙම. ඕන දෙයකට අත ගහන්න බය නැතුව ඔයා අත ගහනවා. මම එහෙම මේ ටියුෂන් වල කරපු ගොඩක් දේවල් කවදාවත් කවුරුවත් කරපු නැති දේවල්. මං ඒ හැම එකටම අත ගැහුවේ මට මං ගැන තියෙන ෂුවර් එක හින්දා. කවුරුවත් කරපු නැති ගොඩක් දේවල් අපි කරා. මට මං ගැන ෂුවර්. මං දන්නවා මම දෙයක් කරලා හරියට කරලා තියෙනවා. එහෙනම් මං අලුත් දෙයක් කරලා ඒකත් මං හරියට කරයි කියලා විශ්වාසයක් මං ළඟ තියෙනවා. ඔය කියන විශ්වාසය උපයා ගන්න වෙන විදියක් නෑ. තමන්ට මොකක් හරි ඔය වගේ හෙන බරපතල බාධකයක් ජයගෙන තමයි ඔය විශ්වාසය උපයා ගන්න වෙන්නේ. එතනින් පස්සේ තමයි අර ලෝකේ 97ක් විතර මිනිස්සු ඉන්න, 97ක් නෙමෙයි මේ ලෝකේ සතුටින් අර නිකන් අර ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් තියාගෙන ඉන්න මිනිස්සු 101යිනේ. කැමති දෙයක් ගන්න පුළුවන්, කැමති තැනක යන්න පුළුවන්, අර ජීවත් වීම ගැන සතුටින් ජීවත් වෙන මිනිස්සු 101යිනේ. 99ක් එදිනෙදා ප්‍රශ්නවල ඉන්නේ. හෙට බිල ගෙවා ගන්නේ කොහොමද? දැන් ඔයා දැන් ඕන තරම් ඉන්නේ මිනිස්සු එහෙමනේ. වාහන ඕන තරම් මේ දකිනවා, පොඩි වාහනයක්වත් ගන්නෙ කොහොමද? ප්‍රශ්නවලනේ ඉන්නේ. 99ක්. මේ නිකන් නෙමෙයි. මේ විනය නැතිකම එච්චරයි. මුළු කාලේ මේ මිනිසුන්ටත් ලොකු හීන තියෙනවා. ඒත් විනයක් නෑ. ඒක පවත්වා ගන්න බෑ. මොකක් හරි මොටිවේෂන් වීඩියෝ එකක් බලනවා, එදාට හිතෙනවා ආ හරි මං වැඩේ කරනවා කියලා, ඊළඟ වෙලාවේ ආයිත් සාමාන්‍ය ගොනාම තමයි. හරි. ඒ නිසා මේක හිතට අරගෙන කරගත්තොත් මේ දවස් 29ත් ඇති ඔයාගේ අකුරු දෙකක් විතර වෙනස් කරගන්න. හරිද? ඒ කියන්නේ ප්‍රතිඵලයේ අකුරු දෙකක් විතර උඩ දාගන්න මේ දවස් 29ත් ඇති. හැබැයි ඉතින් ලොකු ගේමක්. ලොකු ගේමක්. පට්ටම ගේමක්. හැබැයි ඉතින් මං වගකීමෙන් කියනවා ඔයා හරියට ෆෝකස් කරලා ඔය නිදිමත බඩගිනි අර මේ වගේ හිතන නිකන් අර නිකන් සිල්ලර ජීවිතයක් වෙන්න එපා අපරාධය ඈ. නිකන් ඔහේ කවුරු හරි නිකන් මොකද්ද එහෙනම් මෙච්චර මේ දඟලන්නේ මැත්ස් කරලා සයන්ස් කරලා අපරාධෙනේ මොනවා හරි වෙන සබ්ජෙක්ට් එකක් කරලා කැම්පස් යන්නත් තිබ්බා. ඔහේ ජීවත් වෙන්න ඕන නම්. එහෙනම් මේ සෙකන්ඩ් ෂයි එකක් තර්ඩ් ෂයි එකක් කරන්න ඕනෙත් නෑ කවුරු හරි කරනවා නම්. මොකක් හරි ඔය ජොබ් එකක් හොයාගත්තා එහෙනම් කොච්චර ජොබ් තියෙනවද මිනිස්සුන්ට ලංකාවේ? හරි. මහන්සි වෙන්න මේ වැඩේට. මම මේ කියන්නේ කාටවත් වැරද්දක් කියනවා නෙමෙයි මං කියන්නේ අවංකව මහන්සි වෙන්න. කවුරුවත් අවංකව මහන්සි වෙන්නේ නෑ. කිසි දෙයකට අවංකව මහන්සි වෙන්නේ නෑ. මම ගොඩාක් වෙලාවට කෑම කන්නේ වාහනේ යන ගමන්. හරි? මට විභාගයක් තියෙනවා නම් පාඩම් කරන්නේ මට පාඩම් කරන්න බැහැ, වාහනේ යන ගමන් පාඩම් කරන්න බැහැ. ලැප් එකක් ෆෝන් එකක් iPad එකක් තියාගෙන බලන්න බැහැ. මගේ අර පොඩි අවුලක් තියෙනවා මේ සමහර ගොඩක් කට්ටියට තියෙනවා ඒක. මේ බලන්න බැහැ, මේක හෙල්ලෙනකොට ඔළුව රිදෙනවා. හිතන්නවත් මාරම අමාරුයි බලන්න. ඉතින් කරන්න දෙයක් නැතිකමට මං ඒ විභාග වලට පාඩම් කරේ ඕනේ තරම් වාහනවල යන ගමන් මං කරේ ඒ PDF ටික අරගෙන අර ටෙක්ස්ට් ටු ස්පීච් කියලා ඇප් තියෙන්නේ. අර අර ඒ ටෙක්ස්ට් එක දැම්මා මේක කියවන්නේ. ඒ කියවන ඇප් එකට දාගෙන සද්දය අහගෙන තමයි විභාග වලට පාඩම් කරේ. මං වැඩි හරියක් විභාග ලියලා තියෙන්නේ එහෙම පාඩම් කරලා. මොකද මට බලන්න බෑ ඒක. ගොඩක් වෙලාවට දැන් ඔය පන්ති වල ඉඳන් කැම්පස් හරි ඒ මොකක් හරි කෝස් එකේ වැඩ කරලා හරි යනවා නම් ඇඳුම් මාරු කරන්නේ වාහනේ. හරි. ඉතින් එහෙම දේවල් වලින් පස්සේ තමයි ඒ ලබා ගන්න ජයග්‍රහණය මනුස්සයට එන්නේ. රෝස මලක් වගේ ඉඳලා නෙමෙයි. ඒක තමයි කැපකිරීම. ඒකට තමයි රිටර්න් එකක් දෙන්නේ. ඒ කැපකිරීම නැතුව රිටර්න් එක විතරක් බලාපොරොත්තු වෙන්න එපා. කැපකිරීම තිබ්බොත් රිටර්න් එක හම්බෙයි. කැපකිරීම නැතුව රිටර්න් එක විතරක් බොරුවට බලාගෙන මේ මට මෙහෙම වෙන්න පුළුවන් වුණොත් හොඳයි. මට මෙහෙම වාහනයක් ගන්න පුළුවන් වුණොත් හොඳයි. මෙහෙම ජීවිතයක් ගෙවන්න පුළුවන් වුණොත් හොඳයි. වැඩක් නෑ, වෙන්නේ නෑ ඉතින්. එහෙම වෙන්නේ නෑ. හරි? එහෙම වෙන්නේ නෑ ඉතින්. ඒ නිසා ඔයාට මේ වැඩි ඕනේ නෑ. මේ දවස් 29 ඉවර වෙද්දි මම සිරාවට මේකට අන්තිම දවස් 29 හරි මං අවංකවම මහන්සි වුණා. අවංකවම මං මේකට කැප වුණා කියලා කියන්න පුළුවන් නම් ඔයාට විභාග ඉවර වෙන දවසට එච්චරයි. ඒ ඇති. මෙච්චර කාලයක් වෙච්ච දේවල් වෙනස් කරන්න බෑනේ. පහුගිය අවුරුද්දේ හෝ අවුරුදු දෙකේ හෝ වෙච්ච දේවල් හෝ මේ මොහොත දක්වා වෙච්ච දේවල් වෙනස් කරන්න බෑ. තව දවස් 29යි විභාග දවස් 10ක් 15ක් තියෙනවා. දවස් 39ක් විතර තියෙනවනේ. ඔය ටික ඉවර වෙලා කෙමිස්ට්‍රි පේපරේ හරි ICT පේපරේ ලියලා ගෙදර යද්දි හරි මං මගේ අන්තිම මාසේ උපරිම ගේම දුන්නා. ආයි මට වෙන කරන්න දෙයක් තිබුණේ නෑ. උපරිම කරා කියලා කියන්න පුළුවන් ගානට හැදුනොත් හිත එච්චරයි. හැබැයි ඒ එනකොටත් හිතුනොත් එහෙම අපරාධේ මට තව ටිකක් මේ අන්තිම මාසේ කරන්න තිබ්බ කියලා එහෙම වෙන්න බෑ. මහන්සි වෙන්න මේකට. හරි? මේ වෙලාවේ වෙනකන් ඇහැරලා හිටියා කියන්නේ ඔය තියෙන ටික ඉස්සරහට කියන්නේ මේ වෙලාව වෙනකන් ඔයාලා සිරාටම අවධානයෙන් ඉන්නවා නම් ඔන්ලයින් හෝ ෆිසිකල් කියන්නේ ඔයාලා ඇත්තටම හොඳයි. සිරාවට කියන්නේ. දැන් රෝසමල් නිදි. හරි. රෝසමල් අවදි වෙන්නේ හෙට උදේට ආයේ. හරි? ආගන්න. නෑ ඉතින් ඉංජිනේරුවෙක් දොස්තර කෙනෙක් වෙන්න නම් අර දොස්තරලාට තියෙන නයිට් ෂිෆ්ට් ඔන් කොල් අර අපේ අක්කා ඉන්නවා පට්ට දුකක් විඳින්නේ. හරිද? ඒ කියන්නේ ඒ අක්කගේ බරම අඩු වෙලා කිලෝ 15ක් විතර මේ ටිකට. ඒ කියන්නේ දුකට. විඳින දුකට. ඇත්තටම කියන්නේ. අපේ අක්කා කියලා මං කියන්නේ මගේම අක්කා නෙමෙයි. මගේ ලොකු අම්මගේ දුව. ඒ වුණාට අපේ අර අර අම්මා සහ අම්මගේ අක්කා ඒ එකම, ඒ කියන්නේ ගෙවල් තියෙන එකම ඉඩමක වගේ. ඒතර එයා ෆෝර්ත් ෂයි එකෙන් කැම්පස් ගියේ හරි. මෙඩිසින් ගියේ ෆෝර්ත් ෂයි එකෙන්, ෆස්ට් ෂයි එකේ S3යි. ෆෝර්ත් ෂයි එකෙන් කැම්පස් ගියේ කොහොමද කියලා අහනවා නම් ෆස්ට් ෂයි එකේ S3යි, දෙවෙනි ෂයි එකේ CSS වගේ රිසල්ට් එකක්, තුන්වෙනි එකෙත් අඩු රිසල්ට් එකක්, 2012 ද කොහෙද අවුරුද්දක තුන්වෙනි ෂයි එක කරපු මිනිසුන්ට විභාග දෙපාර්තමේන්තුවෙන් අවුලක් වෙච්ච හින්දා තුන්වෙනි ෂයි එක කරපු මිනිසුන්ගේ රිසල්ට් පොඩ්ඩක් වැරදිලා ආයි ෂයි එකක් දුන්නා උන්ට කැම්පස් යන්න. ෆෝර්ත් ෂයි එක කරලා අක්කා කැම්පස් ගියේ. 2012 ද කොහෙද? අයිලන්ඩ් 11th අන්තිමට ෆෝර්ත් ෂයි එකේදී. හරි. බලන්න මනුස්සයෙක්ට තියෙන කියන්නේ වැරදිලාත් හරියන්න පුළුවන් විදිය. ෆස්ට් ෂයි එකේ ඉඳන් පාඩම් කරා හොඳට. ඒත් රිසල්ට්ස් තිබුණේ නෑ. ෆස්ට් ෂයි එකේ පාඩම් කරන්න නැතුව නෙමෙයි. රෑ එකහමාර ඉඳන් පාඩම් කරනවා. වැරදිලා අර හරියන්න ගිහිල්ලා හරියපු විදිය. දැන් ඒ කියන්නේ දැන් එහෙම දැන් කතන්දර තියෙන්න පුළුවන් ඕන තරම්. දැන් නුවරඑළිය හොස්පිටල් එකේ වැඩ කරන්නේ. මේ අර මෙඩිසින් කරත් ඉංජිනේරින් කරත් ඉතින් කට්ටම තමයි ඉතින් ඒ කට්ට විඳින්න තමයි යන්නේ. ඒකේ ඊට වඩා ලොකු ආතල් එකක් තියෙනවා අනිත් පැත්තට. ඒක රස්සාවක් විතරක් නෙමෙයි, තව ඊට වඩා ලොකු ඒකේ තියෙනවා දෙයක්. මොකක් හරි ඒ ඉස්සරහට යනකොට Tamanට ආසයි හින්දානේ ඒක කරන්නේ. නැත්තම් ඉතින් ඉංජිනේරින් මෙඩිසින්ම විතරක් නෙමෙයි, තව ඕන තරම් හොඳ කෝසස් තියෙනවා. ඉතින් ඒ කැමති කෝස් එකට යනකොට මේ කට්ටක් තියෙනවා අනිවාර්යෙන්.